ආයිබන් යාළුවනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SMD YouTube channel එකට. ඉතින් යාළුවනේ අදත් ඔයාලට වෙනදා වගේම අලුතෙන්ම ආපු Bitcoin mining site එකක් අරන් ආවා යාළුවනේ. ඉතින් මේක හොඳ site එකක්. අලුතෙන්ම ආපු site එකකින් අපිට මේකේ කාලේ තියෙනවා අපිට මේකේ withdrawal එකක් ගන්න. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද මේ site එක register වෙන්නේ, කොහොමද withdraw ගන්නෙ. අපිට මේක ගිගාහර්ට්ස් ගන්න කොහොමද වැඩි කරගන්න තියෙන්නේ. ඉතින් ඒ විස්තර වීඩියෝ එකත් එක්ක කතා කරමු. ඉතින් යාළුවනේ මගේ channel එකට අලුත් යාළු වෙන්න channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. එතකොට ඔයාලට මම අලුතෙන්ම ගේන මේ වගේ අලුත්ම e-money site වල විස්තර ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම site එක දාලා link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යම් බලන්න වීඩියෝ එකට. ඔව් යාළුවනේ link එකෙන් ආව මෙන්න මෙහෙම තමයි site එක බලා ගන්න පුළුවන් වෙන්නේ willfat.com කියලා යාළුවනේ. ඉතින් මේ site එක පහළට යද්දී ඔයාලට මේක invest කරන්න පුළුවන් plan ඒ විස්තර සියල්ලම බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේක 26 වෙනිදා තමයි site එක start කරලා තියෙන්නේ. ඒ වගේම මේ විද්‍යාලනේ invest කරලා තියෙනවා මෙන්න මේ ප්‍රමාණය. ඒ වගේම pay out උත් තරම් තියෙනවා. හරියල්න අපි බලමු මේක කොහොමද රෙජිස්ටර් වෙන්න තියෙන්නේ කියලා. රෙජිස්ටර් වෙන්න යාළුවනේ මෙන්න මෙහෙම ඔයාලා උඩට යන්න ඕනේ. උඩට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ ඔයාලා මේකේ withdrawal ගන්න බලාපොරොත්තු වෙන ඕනම Bitcoin වලට address එකක් එතෙන්ට දෙන්න පුළුවන්. ඒකල ඔයාලට මෙන්න මෙතන sign කියන බටන් එක ක්ලික් කරන්න දෙන්නේ. ඉතින් මම දැන් මගේ account එකට මම login වෙලා පෙන්නන්නම් කොහොමද මේකේ අපි free වැඩ කරගෙන යන්නේ කියලා. ඔයාලා site එකට ආව මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට ගිගා 100ක hash power එකක් හම්බ වෙනවා. ඒ වගේම මෙතනින් mine වෙනවා පෙන්නනවා. මෙතන ඔයාලට profit එක දවසට හම්බ වෙන ගාන මෙන්න මෙතනින් පෙන්නනවා. ඉතින් යාළුවනේ ඔයාලට මේකේ hash power එක වැඩි කරගන්න පුළුවන්. අපිට මේකේ යාළුවනේ පැය දෙකකට සැරයක් මෙන්න මෙතන මේ bonus කියලා තියෙනවා. අන්න ඒකට යන්න. බෝනස් එකට ගියාම යාළුවනේ ඔයාලට මෙන්න මෙතන get bonus කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඒක අපේ account එකට එකතු වෙනවා. ඒ hash power ගාන මේ මෙන්න බලා ගන්න පුළුවන් ඔයාලට. මට bonus මෙන්න මේ ප්‍රමාණයක් හම්බුණා මෙන්න මෙතන gigahertz ගාන. ඉතින් ඒ වගේ පුළුවන් ඔයාලට මේකේ hash power එක වැඩි කරගන්න පැයෙන් දෙකින් දෙකට. ඉතින් යාළුවනේ ඒ වගේම ඔයාලට තව මේකේ මෙතන මේ withdraw option එකට ගියාම ඔයාලට මෙතනින් පුළුවන් මේක යාළුවනේ අපිට කැමති නම් reinvest කරන්නත් පුළුවන්. අපිට reinvest කරලත් අපේ hash power එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේක deposit එකක් කරනවා මෙන්න deposit option එකට ගියාම ඔයාලට මෙන්න මේ මෙතන තියෙන currency කීපෙම ඔයාලට deposit කරන්න පුළුවන්. මේක යාළුවනේ deposit minimum amount එක දීලා තියෙන්නේ 0.01 ඩොලර්. ඉතින් ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් මෙතනින් currency එක තෝරලා ඔයාලට මේකේ deposit කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු මේක කොහොමද withdraw ගන්න තියෙන්නේ. අපි withdraw option එකට ගිහිල්ලා ඊට පස්සේ යාළුවනේ උඩින්ම ඔයාලගේ මෙතන wallet address එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන තියෙන amount එක පෙන්නනවා. ඉතින් ඔයාලා withdraw ගන්න නම් withdraw click කරන්න තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න ඔයාලට බලා ගන්න මේකේ minimum withdraw ගන්නවා නම් යාළුවනේ amount එක තියෙන්න ඕන 0.3.5ක් තියෙන BTC. ඉතින් යාළුවනේ මේකේ අපිට hash power එක වැඩි කරගෙන ඉතින් ඉක්මනින්ම withdrawal එකක් ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් deposit එකක් කරලා මේකේ hash power එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ site එක ගැන එච්චර තමයි කතා කරන්න තියෙන්නේ. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.